අදත්ව මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලා ගොඩ දෙනෙක් අපෙන් ඉල්ලපු ඇලුමිනියම් දොර කොහොමද සකස් කරගන්නේ කියන එක ගැන. ඉතින් ඇලුමිනියම් දොර උළුවස්සක් සකස් කරගන්න වීඩියෝ එක අපි කලින් ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එක බලපු හැමෝම වගේත් ඉල්ලුවා ඉක්මනින් මේ ඇලුමිනියම් දොර සකස් කරන වීඩියෝ එක ගේන්න කියලා. නමුත් රටේ පැවතුණු සංචලන සීමා හේතුවෙන් අපිට මේ වීඩියෝ එක ගේන්න ටිකක් පරක් වුණා. මොකද මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මිලදී ගැනීමට ගත වූ කාලය නිසා. ඉතින් කොහොම හරි අපිට පුළුවන් ඉක්මනින් තමයි මේ විදිහට අපි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේම අපේ channel එකේ තියෙනවා ඔයාලටම ගෙදර කොහොමද සිවිලිමක් ගහගන්නේ, ඒ වගේම ඔයාම කොහොමද තනියම ගෙදර වයරින් කරගන්නේ, ඒ වගේම වැහි පීරි ගහගන්න විදිහ, ගෙදර පේන්ට් කරගන්න විදිහ, මේ වගේ වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒ වගේම ඉස්සරහටත් අපි මේ වගේ වීඩියෝ ගේනවා. ඉතින් ඒ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු වෙන තත් ඒකෙත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකෙදිත් අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේකේ දිග සහ පළල මැන ගන්න එක. එතකොට අපි මේ දොරේ පළල මැන ගන්න අපි මේ විදිහට උළුවස්සේ ඇතුළත පළල මැන ගන්න ඕනේ. ඒ වගේම මේ දොරේ උස අපි දැනගන්න අපි මේ සකස් කරන දොරේ උළුවස්සේ උස අපි මේ විදිහට මැන ගන්න ඕනේ. ඉතින් මේ විදිහට උස සහ පළල මැනගෙන අපිට ඒ ප්‍රමාණයට මේ දොර සකස් කරන්න බෑ. මොකද මේ ප්‍රමාණයෙන් සකස් කරොත් අපිට මේක සම්බන්ධ කරන්න බෑ. ඒකට හේතුව තමයි මේකෙදී අපි මේ වගේ සරණේරු සම්බන්ධ කරන්න ඕනේ. එතකොට ඒ සඳහා ඉඩ ප්‍රමාණයක් මේ පල්ල පැත්තෙන් අපි අඩු කරගන්න ඕනේ. එතකොට අපි ගන්න සරණේරුව එක්ක අපි මේ ප්‍රමාණය තීරණය කරන්න ඕනේ. අපි මේ කොච්චර ප්‍රමාණයක් ඉඩ තියන්න ඕනේ කියන එක ගැන. ඉතින් මේක අපි ලී දොරක් වගේ ගාලා කරලා පස්සේ අඩු කරන්න බැරි නිසා අපි ඒක නියම ප්‍රමාණයට සකස් කරගන්න ඕනේ. එතකොට අපි මේ විදිහට අපේ සරණේරුවේ ඉඩ ප්‍රමාණය ඇරලා ඉවර වෙලා අපේ මේ දොර ගිහින් හේතු වෙන පැත්තෙත් ඉඩ ප්‍රමාණය තියලා තමයි අපි මේ දොරේ පළල ගන්න. ඒ කියන්නේ උළුවස්සේ පල්ලෙන් මේ සඳහා යන පල්ල අපි අඩු කරලා තමයි මේ දොරේ පළල සකස් කරගන්න ඕනේ. එතකොට ඒ වගේම තමයි මේකේ උස සකස් කරගන්න එක. උසත් අපි සම්පූර්ණ උසම ගන්න නැහැ උළුවස්සේ. මොකද මේක එතකොට යට වදින්න පුළුවන්. ඒ වගේ දේවල් නිසා උඩින් සහ යටින් අඩු වෙන විදිහට අපි මේකෙදි අඟල් භාගයක් විතර අපි මේක අඩු කරගන්නවා. ඉතින් ඒ විදිහට අඩු කරලා තමයි මේක අපි සකස් කරගන්නේ අඟල් භාගයක් හෝ අඟල් 3 කාලක්. ඉතින් ඒ විදිහට අඩු කරගෙන ඉවර වෙලා අපි මේ විදිහට බාර් එකක් පාවිච්චි කරනවා මේ වටේ ෆ්‍රේම් එක ගහගන්න. එතකොට මේක ඔයාලට පේනවා ඇති විශේෂ හැඩයක් තියෙනවා මේ විදිහට එක පැත්තක මේ බොක්ස් බාර් එකේ U හැඩයක කොටසක් තියෙනවා. ඉතින් ඒක එක්කෙන බාර් එක ගත්තොත් ඔයාලට මේ වැඩේ කරන්න පහසුයි. මොකද මේ U පටිය නැත්තම් අපි වෙනම මේකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට වඩා මේ විදිහට එන බාර් එක ගත්තාම අපිට මේක පහසුයි. මේක අඟල 1.5 කියන පල්ල තමයි අපි මේක ගත්තේ. එතකොට මේකෙන් අපි මේ විදිහට වටේ ෆ්‍රේම් එකට ඕන එක සකස් කරගන්නවා. ඒ වගේම මැද්දට එන මෙන්න මේ බාර් එක. ඒ කියන්නේ මෙන්න මේ ඔයාලට පෙන්නන මේ මැද්දට එන බාර් එක අපි මෙන්න මේ විදිහට දෙපැත්තෙම U හැඩයට එන බාර් එකක් පාවිච්චි කරනවා. මේක ඉතින් ඔයාලට අඩි 2 විතර කෑල්ලක් ඕන නම් මෙන්නම ගන්න පුළුවන්. නැත්නම් මේ හැම බාර් එකම අඩි 12 හෝ අඩි 20 ප්‍රමාණයන්ගෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. සමහර තැන්වල නම් අපිට අවශ්‍ය ප්‍රමාණයට කපලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ අපි මේ විදිහට උස පැත්තට බාර් දෙකක් කපා ගන්නවා. එතකොට අපි අර කලින් කිව්වා වගේ උළුවස්සේ උසට ටිකක් අඩුවෙන් ගන්නෙ. ඒක සඳහා අපි මේ වගේ එක පැත්තක U එක තියෙන බාර් එකක් අරගෙන ඉවර වෙලා අපි මේ විදිහට ඒක උස ප්‍රමාණයට ගැලපෙන විදිහට බාර් දෙකක් අපි කපා ගන්නවා. ඉතින් එතකොට මේකෙදි මේ විදිහට මාක් කරලා මුළු මට්ටමින් අපි වටේම ඇඳගෙන ඉවර වෙලා ඒ ඉර දිගේ හරි කෙලින් හිටින විදිහට අපි ග්‍රයින්ඩරේ පාවිච්චි කරලා මේක කපා ගන්න ඕනේ. එතකොට මේ විදිහට අපි කැපුවාම මෙන්න මේ පෙන්නන බාර් දෙකම අපිට කපාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පෙන්නන විදිහට මේ විදිහට ග්‍රයින්ඩරෙන් කපා ගන්න. මේක මේ හැඩයට නැතුව අපිට මුළු මට්ටමේ හැඩයට ගන්න පුළුවන් අංශක 45 හැඩයට. එතකොට අපිට ග්‍රයින්ඩරෙන් මේක කරන්න අමාරුයි. එතකොට ඒක නිසා තමයි අපි මේ විදිහට කරන්නේ. ඔයාලට ගෙදරදීම තනියම කරන්න පුළුවන් විදිහට මේ වීඩියෝ එක ගේන්න ඕනේ නිසා. එතකොට අපි දිග බාර් දෙක කපා ගත්තාන් පස්සේ මේ විදිහට අපේ පල්ල පැත්ත කපා ගන්න ඕනේ. එතකොට පළල අපේ සම්පූර්ණ ප්‍රමාණයෙන් නැහැ. මොකද මේ දිග බාර් දෙක යටට මෙනකන් ඇවිත් තියෙන්නේ. එතකොට මෙන්න මේ මැද ප්‍රමාණයට විතරයි අපි මේ බාර් එක කපා ගන්න ඕනේ. එතකොට අපි සම්පූර්ණ දොරේ පල්ල ගන්න නැතුව මේ විදිහට
ඒ දොරේ පළලෙන් අපේ මේ දෙපැත්තේ තියෙන බාර් දෙකේ ප්‍රමාණය. ඒ කියන්නේ අඟල් 1.5 එනවා. එතකොට දෙපැත්තෙන් අඟල් 1.5 එනකොට අඟල් 3ක ප්‍රමාණයක් අපේ මේ දොරේ පළලෙන් අපිට අඩු වෙනවා. එතකොට මේ ප්‍රමාණය තමයි අපි මේ පල්ල පැත්තට ඕනේ බාර් එක විදිහට කපා ගන්නෙ. ඔයාලට පැහැදිලි වෙන්න ඇති. දෙකම අපිට දෙපැත්තෙන් එන නිසා අපි පල්ල මැද්දට එන ප්‍රමාණය අඩු වෙනවා. එතකොට අඟල් 3ක් දොරේ පල්ලෙන් අඩු කරලා අපි ඒ ප්‍රමාණය මේ විදිහට මේ බාර් එකෙන් අපි මැනගෙන ඉවර වෙලා කපා ගන්නවා. ඉතින් ඒකත් අපි මේ විදිහට කෙලින්ම කපා ගන්නවා. ඊට පස්සේ අපිට මේ මැද්දේ තියෙන බාර් එක. මෙන්න මේ බාර් එක. ඉතින් ඒකත් අර කලින් කපපු ප්‍රමාණයන්ගෙන්ම තමයි එන්නේ. මේකෙදි අපි බාර් එකක් කපා ගන්නේ. කලින් එකේ නම් අපි බාර් දෙක ගානේ කපා ගත්තා. උස පැත්තට දෙකයි, පල්ල පැත්තට දෙකයි, මැද්දට එන බාර් අපිට එකයි එන්නේ. එතකොට ඒකෙන් එකක් අපි මෙන්න මේ දෙපැත්තට මෙන්න U බාර් එක එන එක පාවිච්චි කරලා අපි ඒකෙන් අපි මේක කපා ගන්න ඕනේ ප්‍රමාණයට. මේකත් අඟල් 1.5 පල්ල අපි ගත්තේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ දෙපැත්තෙන් එන බාර් දෙක වලට වීඩියෝ එකේ පෙන්නන මේ දෙපැත්තෙන් එන බාර් දෙකේම අපි කෙලවරවල් දෙකේ, ඒ කියන්නේ උඩින්ම සහ යටින්ම මෙන්න මේ විදියට මේ U පටි කපා ගන්න ඕනේ. එතකොට ඔයාලට වීඩියෝ එකේ පේන විදියට මේ විදියට කපා ගන්න පුළුවන්. මේක මොකටද කපා ගන්න කියන එක ඉස්සරහට ඔයාලට හොඳටම පැහැදිලි වෙනවා. අපිට මේ පල්ල පැත්තට එන බාර් සම්බන්ධ කරගන්න ඕන නිසා සහ මේකට අපිට පටි වගේක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒක නිසා තමයි අපි මේක මේ විදියට කපලා ඉවත් කරන්නේ. එතකොට මේකෙදි මේක හොඳට ගා ගන්න ඕනේ. පීරක් හරි පාවිච්චි කරලා අර විදියට අයින් කරලා ඉවර වෙලා එතකොට තමයි මේක හොඳටම මේ බාර් එකේ ගානටම මැදිලා ඉවත් වෙන්නේ. ඒ වගේම අපේ මැද්දට එන බාර් එක සඳහාත් අපි මේ විදියට අර දෙපැත්තේ එන දොරේ බාර් දෙකෙන් මේ විදියට U පටි දෙක ඉවත් කරලා අයින් කරන්න ඕනේ. එතකොට ඒකත් මේ විදියට මැද්දේ බාර් එක එන තැනින් මාක් කරගෙන ඉවර වෙලා අපි ඒකත් අර කලින් කරා විදිහටම මේ විදියට අපි කපලා ඉවත් කරගන්න ඕනේ. එතකොට මේකෙදි වාට මේ විදියට ඕනේ ප්‍රමාණය ග්‍රයින්ඩරෙන් කපාගෙන ඉවර වෙලා අඬුවක් පාවිච්චි කරලා මේ පටිය නමලා ඉවර වෙලා ඔයාලට වීඩියෝ එකේ පේන විදිහට කඩලා ඉවත් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට කඩා ගත්තාන් පස්සෙත් මේකේ කොටසක් ඉතුරු වෙන්න පුළුවන්. ඒකත් අර කලින් කියා වගේම පීරක් පාවිච්චි කරලා ගාලා අපිට ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට බාර් දෙකේම දිග බාර් දෙකේම මේ කොටස් ටික කපලා ඉවත් කරගත්තාන් පස්සේ තමයි අපේ ඉතිරි කොටස තියෙන්නේ. ඉතින් ඒකෙදි අපිට මෙන්න මේ වගේ L පටි කිහිපයක් අවශ්‍ය වෙනවා. එතකොට මේක ගැන ඔයා දන්නවා අපේ දොර උළුවස්ස සකස් කරන වීඩියෝ එකේදී ඔයා මේක ගැන අවබෝධයක් තියෙනවා. හැබැයි මේකෙදි නම් අපි අර දොරේ ගත්තේ 3 කාල සයිස් එක නෙමෙයි. මේක එක පැත්තක් උඩයි. අනිත් පැත්ත දිගයි. ඉතින් ඒක ඒ විදිහට සකස් කරගන්න අපිට හේතුවක් තියෙනවා. ඒක ඉස්සරහට ඔයාලට පැහැදිලි වෙයි. ඉතින් ඒක නිසා අපි මේ අපේ 3 කාල කියන පටියත් මේ විදිහට කපලා ඉවත් කරගෙන සකස් කරගන්නවා පොඩි කෑල්ලක්. මොකද අපි උළුවස්සට ගෙනාපු පටි කෑල්ලම තමයි මේකට පාවිච්චි කරේ. ඒක නිසා අපිට ඒකේ පළල අඩු කරගන්න මේ විදිහට කෑල්ලක් කපලා ඉවත් කරගන්නවා. ඒකලා ඉවරලා අපි 3 කාලට වගේ අපි ගන්නවා කෑලි 8ක් මේ විදිහට කපා ගන්නවා. ඒ වගේම අඟලට වැඩි කෑලි අපි දෙකකුත් කපා ගන්නවා. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට අපි මේ කෑලි කපලා ඉවත් කරගෙන තියා ගන්නවා අපේ මේ ඉදිරි වැඩ කටයුතු සඳහා. ඉතින් මේ කියන දේවල් සියල්ල ඔයාලට ඉස්සරහට සරලවම පැහැදිලි වෙනවා. ඒක නිසා දිගටම එකතු වෙලා ඉන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ මේ බාර් එකකින් U පටියේ තියෙන මේ බාර් එකකින් මේ වගේ පොඩි කෑල්ලක් කපලා ඉවත් කරගන්නවා. අපිට මෙතෙන්ට සම්බන්ධ කරන්න තියෙන මේ පටි සම්බන්ධ කරගැනීමේ පහසුව සඳහා. එතකොට ඒ පොඩි කෑල්ලක් ගන්න හේතුව මෙන්න මේ වගේ බාර් එකක් අපි පල්ල පැත්තට සම්බන්ධ කරගන්නවා. එතකොට ඒක එන හරිම ස්ථානය හොයාගෙන අපි මේ මෙතෙන්ට සම්බන්ධ කරන මෙන්න මේ කෑලි සම්බන්ධ කරගන්න තමයි අපි මේ වගේ කොටසක් අපි කපලා තියාගෙන ඉන්නේ. එතකොට ඒක තියලා ඉවර වෙලා අපිට සම්බන්ධ කරගන්න පුළුවන් මෙන්න මේ කෑලි ටික. එතකොට අපි අර විදිහට කෑල්ලක් කපලා ඉවත් කරගන්න හේතුව ඔයාලට තේරෙනවා ඇති. මේ වගේ කෑලි දෙකක් තියෙනකොට මේක ඇතුලේ අඟල් 3 කාල අඟල් 1.5 ප්‍රමාණය එනකොට ටිකක් මේක හරියටම අපිට සම්බන්ධ කරගන්න අපහසු වෙනවා. ඉතින් ඒ වගේ දේවල් නිසා පොඩි කෑල්ලක් අපි කපලා ඉවත් කරගත්තා. ඉතින් කෑල්ලක් කපන්න ඕනේ ඔයාට ඒ සයිස් එකට ගන්නත් පුළුවන් ඕනනම් කඩේදී ඒ ප්‍රමාණයන්ගෙන් තියෙනවා. එහෙම අරගෙන හරි එහෙම නැත්නම් අපි කරා වගේ ඔයාලට ඒ විදිහට කරගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට මේ වගේ අපි පටි දෙපැත්තෙම හිටින විදිහට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට තමයි මේ අපි මේකට සම්බන්ධ කරන, ඒ කියන්නේ පල්ල පැත්තට එන කෑල්ල සම්බන්ධ කරනකොට මේක ඉතාමත් ශක්තිමත්ව සම්බන්ධ වෙන්නේ. ඉතින් තවම ඔයාට මේක පැහැදිලි නැත්නම් ඔයා බය වෙන්න එපා. ඔයාට ඉස්සරහට හොඳට මේක පැහැදිලි වෙනවා මොනවාටද අපි මේක මේ විදිහට සම්බන්ධ කරේ කියන එක ගැන.
ඉතින් මේ විදියට සම්බන්ධ කරගෙන අපි ඒක ඇතුලින් රිවට් කරගන්න තමයි අපි මේ කෑලි දෙකක් සම්බන්ධ කරන්නේ. ඉතින් මේ වගේම අපේ අනිත් පැත්තේ තියෙනවා ඒ වගේම කොටසක් අපිට සම්බන්ධ කරගන්න. එතකොට ඒකත් අපි මේ විදියට සම්බන්ධ කරගන්නවා. එතකොට අපි එක බාර් එක මේ කොටස් දෙක සම්බන්ධ කරගත්තාන් පස්සේ අපිට මේ වගේම තව බාර් එකක් තියෙනවා. අපි ඒකෙත් ඒ විදියටම සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ මැද්දට එන කෑල්ල සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට අපි අර මැද්දට එන බාර් එක කියන්නේ දෙපැත්තෙම U එක එන බාර් එක අරගෙන ඉවරලා ඒකේ පොඩි කෑල්ලක් අරගෙන අර කලින් විදියට මේ විදියට තියාගෙන අපිට මේකේ එන තැන හරියටම දැනගෙන ඉවරලා අපිට මේ විදියට මේ අපි මේ කපාගත්ත මේ කෑලි සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට කෑල්ලක් තියාගන්න හේතුව අපිට මේ වැඩේදී මේක සම්බන්ධ කර ගැනීමේ පහසුව සඳහායි අපි මේ විදියට කෑල්ලක් තියාගෙන මේක කරන්නේ. එතකොට අපිට වෙනස් වෙන්නේ නැතුව හරියට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මෙන්න මේ විදියට තමයි අපි මේ දොරේ උසාතට එන බාර් දෙකේ අපි මේ විදියට මේ කෑලි ටික සම්බන්ධ කරගන්නේ. එතකොට ওই විදියට සම්බන්ධ කරගත්තාන් පස්සේ අපිට මේක සකස් කරගන්න පුළුවන්. මෙන්න මේ කෑලිත් එක්ක අපේ ඉතුරු බාර් ටික අපිට සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පැහැදිලිව තේරෙනවා ඇති මෙන්න මේ කෑල්ල අපි පාවිච්චි කරේ මොකටද කියන එක. අපි මේ කෑලි ටික හරිම ස්ථානයේ තියාගන්න තමයි මේ කෑල්ලක් අපි කපලා පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මේ විදියට අර කෑලි අතරට යන විදියට අපේ මේ පළල පැත්තට එන මෙන්න මේ බාර් ටික අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයාට දැන් පැහැදිලි ඇති හොඳටම මොනකටද අපි මේක සම්බන්ධ කරේ, මේ විදියට කරේ මොන හේතුද මේ කියන දේ ගැන පැහැදිලි අවබෝධයක් ඇති. ඉතින් ඒ විදියට අපි මේ මැද්දට එන එකත් සම්බන්ධ කරගන්නවා. ඒ වගේම අපි අනිත් කෙළවරට එන එකත් සම්බන්ධ කරගන්නවා. ඉතින් මේ විදියට සම්බන්ධ කරගෙන ඉවර වෙලා අපි රිවට් වලින් මේක සම්බන්ධ කරන්නේ. නමුත් ඊට කලින් අපේ මේ මැද්දට එන බෝඩ් එකක් තියෙනවා. ඉතින් ඒක සම්බන්ධ කරගන්න ඕනේ. එතකොට මේ මැද්දට එන ක්ලැඩින් බෝඩ් එක සම්බන්ධ කරගන්න කලින් අපි මේකෙදි එක පැත්තක් විතරයි සම්බන්ධ කරගන්නේ. ඉතින් ඔයාලට ඉස්සරහට පැහැදිලි වෙයි. එතකොට අපි සම්පූර්ණ ෆ්‍රේම් එක ගහන්න නැතුව මේ විදියට අපේ දිග එක බාර් එකක් එක්ක විතරක් අපි මේක මේ පල්ල පැත්තට එන බාර් ටික සම්බන්ධ කරගන්නවා. එතකොට අපිට මේ විදියට මුළු මට්ටම තියලා මුළු මට්ටමට හදාගෙන අපිට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති අර දිග බාර් එකේ අපි සකස් කරගත්ත කෑලි වලට තමයි මේ අපි පල්ල පැත්තට එන පටි සම්බන්ධ කරලා රිවට් කරගන්නේ. ඔයාලට දැන් තේරෙනවා ඇති මේ කෑලි වලින් මොකක්ද අපිට ලැබෙන ප්‍රයෝජනය කියන එක. ඉතින් මේ විදියට රිවට් කරගත්තාන් පස්සේ අපි ඇතුළෙනුත් මේ විදියට රිවට් කරගන්නවා. කලින් එළිය පැත්තෙන් රිවට් කරේ. එතකොට ඔයාලට මේකේ කොච්චර ප්‍රමාණයකට මේ ඇතුළෙන් සකස් කරපු එල් පටි එනවද කියලා හිතා ගන්න බැරි නම් මේ විදියට කෑල්ලක් තියලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතක් එනවා. එතකොට ඊට වැඩිය ටිකක් එහාට වෙන්න අපි මේක විද ගන්න ඕනේ කියලා ඒකට අහු වෙන විදිහට විදගෙන ඉවරලා ඔයාලට පුළුවන් රිවට් කරගන්න. ඉතින් ඒ විදිහටම අනිත් කෙළවරත් අපි රිවට් කරගන්නවා. ඒ කියන්නේ දොරේ පල්ල පැත්තට එන එක පැත්තක් අපි සම්බන්ධ කරා. ඒ වගේම අනිත් කෙළවරත් ඒ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ මැද සම්බන්ධ කරගන්න. ඉතින් මේකෙත් අපි පිටින් සහ ඇතුලින් දෙපැත්තෙන්ම මේ විදිහට රිවට් කරගන්න ඕනේ. එතකොට මේක හොඳට ශක්තිමත්ව සම්බන්ධ වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ මැද සම්බන්ධ කරගන්න. එතකොට මැදත් අර විදිහට බාර් එක අපි අර කෑල්ල ඇතුළට වැටෙන විදිහට දාලා ඉවර වෙලා ඒක එක්ක සම්බන්ධ වෙන විදිහට ග්‍රිල් එකෙන් විදගෙන ඉවර වෙලා අපි මේක රිවට් කරගන්නවා. ඉතින් ඒ විදිහට කලින් කිව්වා වගේ අපි දිග එක බාර් එකකට විතරක් අපේ මේ පල්ල පැත්තට එන බාර් තුන මේ විදිහට අපි සම්බන්ධ කරගන්නවා. ඉතින් ඉතුරු එක සම්බන්ධ කරගන්න කලින් මේකේ මැද්දට එන බෝඩ් එක අපි දාගන්න ඕනේ. ඉතින් ඒක නිසායි ඒ කෑල්ල අපි දැම්ම සම්බන්ධ කරන්නේ නැත්තේ. ඊට පස්සේ අපි මේ කොටස් ටික සම්බන්ධ කරලා ඉවර වෙලා බෝඩ් එක දාලා අපි ඒ කෑල්ල මේ විදිහට සම්බන්ධ කරගන්නේ. දැනට මම මේක తాවකාලිකව සම්බන්ධ කරගන්නවා. ඒ කියන්නේ රිවට් කරන්නේ නැතුව. මොකද මේක මැද්දට එන බෝඩ් එකේ ප්‍රමාණය මැනගන්න පහසු නිසා. එතකොට මෙන්න මේ විදිහට අපේ මේ මැද්දට එන බෝඩ් එක අපිට කපා ගන්න මේකේ පළල සහ අපිට උස දැනගන්න ඕනේ. එතකොට අපි මේ විදිහට පළල මැන ගන්නවා. ඒ වගේම උස පැත්තත් මැන ගන්නවා. ඉතින් මේකේ උස නම් ගන්නකොට අපි මේ කොටු දෙකේ වෙන වෙනම ගත්තොත් හොඳයි. මොකද අපි මේ හරිම මැද්දට මේකේ මැද්දෙන් එන බාර් එක සම්බන්ධ කරලා නැත්නම් මේකේ උස වෙනස් වෙන්න පුළුවන්. මේ කොටු දෙකේ පළල නම් කොහොමත් වෙනස් වෙන්නේ නැහැ. එතකොට ඒ විදිහට අපිට උස පළල දෙකේ වෙන වෙනම මැන ගන්න ඕනේ. ඒ විදිහට මැනගෙන ඉවර වෙලා අපේ මේ බෝඩ් එකේ මේ විදිහට ඒ ප්‍රමාණය මැනගෙන
අපි ඒක මේ විදිහට ඇඳගෙන ඉවර වෙලා අපි ඒ අදාළ ප්‍රමාණයට මේ බෝඩ් කෑලි දෙක කපා ගන්නවා. ඉතින් මේ බෝඩ් එක ගත්තාන් පස්සේ ඔයාට සාමාන්‍යයෙන් වර්ග අඩියක් රුපියල් 100ක් වගේ මුදලක ඉඳන් ඔයාට මේක ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේකෙදි දුඹුරු සුදු සිල්ව මේ වගේ පාටින් ඔයාට කැමති පාටින් ඔයාට පුළුවන් මේක මිලදී ගන්න. ඉතින් මතක් කරනවා මේ වගේ අපේ channel එකේ වීඩියෝ ගොඩක් තියෙනවා. ඔයාට channel එකට ගියොත් ඒ වීඩියෝ බලන්න පුළුවන්. ඔයාටම තනියම කරගන්න පුළුවන් දේවල් ගැන වීඩියෝ ගොඩක් තියෙනවා. channel එකට ගිහින් ඒ වීඩියෝ බලන්න. ඒ වගේම මේ වීඩියෝ ඔයාගේ යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න කියලා මතක් කරනවා. ඉතින් අර විදිහට බෝඩ් ටික කපා ගත්තාන් පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මේ බෝඩ් අපි ඇතුළට දාගන්නේ මෙන්න මේ ආකාරයට ඔයාලට වීඩියෝ එකේ පේන විදිහට අපිට පුළුවන් මෙන්න මේ box bar එකේ තියෙන U කොටස ඇතුළට මේ විදිහට මේ බෝඩ් එක දාගන්න. ඉතින් හරිම සරල දෙයක් ඔයාලට ලේසියෙන් මේක කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේ විදිහට U පටිය තියෙන එකක් ගන්න හේතුව මේක තමයි අපේ මේ බෝඩ් එක දාගන්න ඕනේ නිසා මේ විදිහට U පටිය එක්කෙන බාර් අපි ගත්තේ. ඉතින් වෙනම U පටිය අරන් සම්බන්ධ කරනවා නම් ඔයාලට ඒ විදිහට පුළුවන් නිකම් box bar එක අරන් U පටිය වෙනම සම්බන්ධ කරන්න. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට මේ බෝඩ් එක දාගත්තාන් පස්සේ අපි මේ විදිහට අවසාන කෙලවර, ඒ කියන්නේ අපි සම්බන්ධ කරලා තිබෙන්නේ නැති කෙලවර මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන් අපිට. එතකොට ඒ බාර් එක අපි මේ විදිහට සම්බන්ධ කරගෙන ඉවර වෙලා තමයි අපි මේකට රිවර්ට් කරගන්නේ. ඉතින් ඒකත් කලින් විදිහටම මේ විදිහට පිටපැත්තෙන් සහ ඒ වගේම ඇතුල් පැත්තෙනුත් ඒ විදිහටම රිවර්ට් කරගන්නවා. ඔයාලට අර කලින් පැත්ත රිවර්ට් කරා වගේම අපි මේ බාර් එක දාලා ඉවර වෙලා මේ පැත්තත් හොඳට රිවර්ට් කරගන්නවා. එතකොට දොර හොඳ ශක්තිමත්ව සම්බන්ධ වෙනවා. ඉතින් මේකෙදි දොරේ උඩ පැත්ත සහ යට පැත්ත දෙපැත්තෙම එන මේ බාර් එකිනෙක මේ විදිහට රිවර්ට් යන වලින් සම්බන්ධ කරන්න ඕනේ. ඒ වගේම මැද්දේ බාර් එකත් අපි අර කලින් කරා වගේම රිවර්ට් යන වලින් සම්බන්ධ කරන්න ඕනේ. ඉතින් මේකෙදි මැද්දට තව රිවර්ට් ඇනේවත් අපි දෙපැත්තට ගහ ගන්න ඕනේ. ඒ විදිහට ගහගෙන ඉවර වෙලා අපිට මේකේ ප්‍රධාන වැඩේ ඉවර කරන්න පුළුවන්. තව වැඩ කිහිපයක් අපිට තියෙනවා. ඉතින් ප්‍රධාන වැඩේ මේ විදිහට අපිට අවසන් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට සකස් කරපු දොර තමයි ඔයාලට දැන් පේන්නේ. ඊට පස්සේ මේකේ මේ ස්ටිකර් එකක් තියෙන්නේ. මේකෙදි අපි මේ බෝඩ් එක ගුරු පැහැ ගත්තේ තද ගුරු පැහැය. එතකොට ඒකේ මේ ස්ටිකරේ අපි මේ දොර සම්බන්ධ කරලා ඉවර වුණාන් පස්සේ ගලවා ගන්නවා. මොකද ඊට කලින් ගලවා ගත්තොත් මේ බෝඩ් එක සීරෙන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට අපේ මේ ප්‍රධාන වැට්ටි ඉවර වුණාන් පස්සේ තමයි අපි මේ බෝඩ් එක ගලවා ගන්න. ඊට පස්සේ අපිට පොඩි වැඩ කිහිපයක් තියෙනවා. ඒ ටික කරන්න පුළුවන් අපිට ඒක ගලවලා ඉවත් කරගෙන ඉවර වෙලා. ඉතින් අපි බලමු ඊළඟට අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියන එක ගැන. ඉතින් අපිට මේකෙන් පස්සේ තියෙන්නේ මේ පැඩින් බෝඩ් එක අර දාපු U පටිය ඇතුළත එහාට මෙහාට හෙල්ලෙනවා. මේක හොඳට හිර වෙන්න මේ විදිහට බීඩින් එකක් පාවිච්චි කරලා අපි මේ අර ඇතුලේ U කොටසේට දාපු ක්ලැඩින් බෝඩ් එක හොඳට හිර වෙන විදිහට මේ බාර් එක එක්ක මේ විදිහට අපි බීඩින් එක දාලා ඉවර වෙලා අපි මේක තද කරගන්නවා. එතකොට මේ බෝඩ් එක ආපහු එහෙම කොහෙවත් හෙලවෙන්නේ නැහැ. මේක හොඳට මේ බාර් එක එක්ක හිර වෙලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එකේ පේන විදිහට මේ බෝඩ් එක වටේම ඔයාට මේ විදිහට බීඩින් එක දාගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දොරේ බීඩින් එකක් දාගෙන වැඩ අවසන් කරපු දොර තමයි ඔයාලට දැන් මේ වීඩියෝ එකෙන් පේන්නේ. ඉතින් එතකොට ඔයාලට එහෙම නැතුව මේ විදිහට මුළු මට්ටමට ඒ කියන්නේ අංශක 45 හැඩයට කපලා කරන්න පුළුවන්. නමුත් ඒක ග්‍රයින්ඩරින් කරනකොට ඒක ප්‍රායෝගිකව ඔයාලට කරන්න අමාරුයි. මොකද මේක හරිම කෙලින් අපිට කපා ගන්න බෑ. එතකොට ඒ වගේ ප්‍රශ්න නිසා මේ මුළු වල හිඩැස් වෙන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්න නිසා අපිට ඒ දෙයකට යනවා නම් අපි ඇලුමිනියම් කට එකකටම යන්න ඕනේ. ඒ කියන්නේ ඇලුමිනියම් කපන යන්ත්‍ර තියෙනවා. ඒකකට යන්න ඕනේ. එතකොට ඒකක් පාවිච්චි කරලා තමයි අපි මේ විදිහට මුළු කපලා කරනවා නම් කරන්න ඕනේ. ග්‍රයින්ඩරින් කරන්න ගියොත් ඔයාලට ඒක ගොඩක් අමාරුයි. ඒකයි අපි සරල විදිහට ඔයාලට ගෙදර තියෙන උපකරණ පාවිච්චි කරලා කරන්න පුළුවන් විදිහට මේ විදිහට දොර සකස් කරන විදිය ගෙනාවේ. ඉතින් අර විදිහට කරන එකත් ඕන නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට වීඩියෝ එකකින් ඒ විදිහට මැෂින් එක පාවිච්චි කරලා ඔයාට ඒක සකස් කරන විදියත් අපි වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් මේක මේ විදිහට අපි ගේන්න හිතුවේ ඔයාලට ගෙදර ගොඩ හැමෝම ගාව අර විදිහට උපකරණ අඩු නිසා ග්‍රයින්ඩරේ වගේ එකක් පාවිච්චි කරලා කොහොමද මේක කරන්නේ කියන එක ගැන අවබෝධයක් දෙන්න. ඉතින් මේ වගේ ඉස්සරහටත් අපි ගේන වීඩියෝ බලන්න. channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න.
ඉතින් ඒ වගේම තමයි තාමත් අපේ SL Tech School FB page එකේ එකතු කරලා නැත්නම් ඒක එක්කත් එකතු වෙන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමින් බලාපොරොත්තු වෙන්න. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.